මෙන්න මේ බයික් එකත් විකුණන්න ගෙනාවු බයික් එක. ඉතින් මේ බයික් එක Honda CG125 original Japan round light bike එක. තියෙන්නේ ඇවිල්ලා බණ්ඩාරවෙල. ඉතින් ඩොකියුමන්ට් පැත්තේ ඔක්කොම ක්ලියර්, ලයිසන් ඉන්ෂුරන්ස් කරලා තියෙන්නේ. ඉතින් මේ බයික් එකේ මෙන්න අඩුපාඩු තියෙනවා. මේ ඔයගොල්ලන්ට පේනවා ඉතින් බ්‍රේක් ලයිට් එහෙම හදාගන්න ඕනේ. ඉතින් මේකේ පේන්ට් එහෙම වැඩ තියෙනවා. හැබැයි පදින බයික් එක පදින්න පුළුවන්. මම දැන් මේ පැදගෙන ඇවිල්ලා ඔයගොල්ලන්ට පෙන්නන්නේ. එන්ජින් එක මේ පැත්ත මේ විදිහට තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේ බයික් එක හදාගන්න එක්කෙනෙක්ට හොඳයි. හැබැයි මොඩිෆයි කරන කට්ටිය ඉන්නවා නම් ඒගොල්ලන්ටත් මේ බයික් එක එහෙමම හදාගන්න පුළුවන් නම් මොඩිෆයි කරන්න පුළුවන් නම් ඒකත් හොඳයි. මොකද ගොඩක් ඔරිජිනල් බයික් මොඩිෆයි කරලා ගන්න කට්ටිය ඉන්නවා. ඉතින් ඒගොල්ලන්ට මෙන්න මේ බයික් එක මෙහෙම මේ තියෙන තත්ත්වෙම ඔයගොල්ලන්ට මේ මොඩිෆයි කරගන්න පුළුවන්. ටැංකියත් හොඳයි. ටැංකිය මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. ඉතින් මේක ඔරිජිනල් පාර්ට්ස් උත් තියෙනවා සේරම මේ විදිහටම මේ මීටර් ඔහොම ඒ වගේ ඔරිජිනල්ම තියෙනවා. කණ්ණාඩිය විතරක් ඔරිජිනල් නෙවෙයි. ඉතින් ඒකත් කියන්න ඕනේ. මේ බයික් එක නම් මං දෙන්න හදාගෙන ඉන්නේ මම නෙවෙයි මේ ගාන මෙන්ෂන් කරන්නේ. මොකද මේක මං ගාව තියෙන බයික් එක නිසා මං ඔන්න අද ගෙනාවේ. ඕගොල්ලෝ මේ බයික් එකට කීයක් දෙනවද කියලා කමෙන්ට් එකක් දෙන්න. ඉතින් ඕගොල්ලෝ අහන ගානට මං මේ බයික් එක අනිවාර්යෙන් දෙනවා. හදාගන්න පුළුවන් එක්කෙනෙක්. මේක ඔරිජිනල් තත්ත්වයේ හදනවා නම් ඒත් හොඳයි. නැත්තම් මොඩිෆයි කරන එක්කෙනෙක්ට හොඳයි. මොකද මම නම් රෙකමන්ඩ් කරන්නේ නෑ මොඩිෆයි කරන්න කියලා. ඔරිජිනල් තත්ත්වයේ තියෙන ඔරිජිනල් තත්ත්වයේ තියෙන එක තමයි බයික් එකේ ඇත්තටම මාකට් එක වැඩි වෙන්නේ. ඉතින් මේ බයික් එකට ඕගොල්ලෝ ගානක් කමෙන්ට් කරන්න. ඒ කමෙන්ට් කරන ගාන ඉස්සෙල්ලාම එන එක්කෙනාට මං අනිවාර්යෙන් මේ බයික් එක ඒගොල්ලෝ ඉල්ලන ගානටම දෙනවා. ඉතින් ඔෆර් එක ඕගොල්ලෝ දෙන්න.